හැමෝටම සුබ දවසක්. ඔන්න මම අද අරන් ආවා free NFT අපිට collect කරගන්න පුළුවන් වෙබ්සයිට් එකක් අරන් ආවිල්ලා තියෙනවා. මේක අපි රෙජිස්ටර් වුණාම gift දෙකක් අපිට ලබා දෙනවා. ඊට පස්සේ අපිට daily collect කරගන්න පුළුවන් හැමදාම මෙයාලා gift එකක් අපිට ලබා දෙනවා. හරිද? අලුත් project එකක්. අපි මේකේ විස්තර ඇතුළට ගිහිල්ලා කතා කරමු. අපි බලමු කොහොමද මේක රෙජිස්ටර් වෙන්නේ. ඊට අමතරව මේක අපි collect කරගන්නේ කොහොමද? wallet address එකක් add කරගන්නේ කොහොමද? ඒ විස්තර ඔක්කොම අපි කතා කරනවා. අපි බලමු මේක කොහොමද රෙජිස්ටර් වෙන්නේ. ඒ ටික ඉස්සෙල්ලා බලලා අපි site එක ඇතුළට ගිහිල්ලා ඊටු විස්තර ටික කතා කරගමු. හරිද? මේකේ link එක මම description එකේ දාලා තිනවා. ඊට අමතරව Telegram channel එකට මම දාලා තියෙනවා. හරිද? ඔයාලා link එක open කරගෙන ආවට පස්සේ link එක ඔයාලා web browser එකකින් open වුණාට පස්සේ මෙන්න මේ වගේ interface එකක් තමයි බලා ගන්න තියෙන්නේ. හරිද? ඊට පස්සේ ඔයාලට පුළුවන් Apple phone එකක් තියෙනවා නම් Apple ID එක දීලා මෙතනින් sign up වෙන්න. ඊට අමතරව Google account එක නැත්නම් Gmail එක තියෙනවා නම් මෙතනින් email එක හරහා මේකට sign up වෙන්න පුළුවන්. ඊට අමතරව Facebook account එක හරහා මේකට log වෙන්න පුළුවන්. හරිද? මෙන්න මෙතන තියෙනවා sign up with Google කියලා. මම මේකෙන් යනවා. එතකොට ඔයාගේ email දෙක තුනක් තියෙනවා නම් email එක තෝරලා දෙන්න තියෙන්නේ. බලමු අපි කොහොමද මගෙන්නේ කියලා. හරි. ඔයාලගේ email දෙක තුනක් තිබ්බොත් ඒ email එක තෝරන්න එනවා. එතනින් ඒ විදිහට ඔයාලගේ වැඩ කරන email එකක් දීලා වැඩ කරන email එකක් ටච් කරන් දෙන. ඊට පස්සේ තමයි මෙන්න මේ වගේ interface එකකට අරන් එන්නේ. හරිද? මගේ මේක එක email එකයි තියෙන්නේ. ඒක නිසා ඒ email එකෙන් මෙතන log වෙලා මේ විදිහ interface එකකට එනවා. මෙන්න මෙතන I am human කියන එක ටච් කරන්න. ටච් කරාට පස්සේ අපිට එනවා මෙන්න මේ විදිහට ෆොටෝ ටිකක් තෝරන්න තියෙන්නේ. ෂෝට් hair කොට ගොන්නයක් තියෙන පූසු ටික තෝරන්න තියෙන්නේ. ආනේ බෝල් අඩු. මෙන්න මෙතනින් මම මේ ටික තෝරලා දෙනවා next කියලා. ඊට පස්සේ ආයෙත් එනවා එකම ඒ වගේම පින්තූර ටිකක් තෝරන්න තියෙන මේ විදිහට මොන් දීලා verify කියන එක දෙනවා. හරිද? verify කියන එක දුන්නාට පස්සේ හරි. ඊට පස්සේ මෙතන ටික් එක කොළ පාට වෙනවා. ඒ කරලා මෙතනින් ෆයිල් එක site එක load වෙනවා. load වුණාට පස්සේ මෙන්න මේ වගේ interface එකකට ඔයාලා අරන් එන්නේ. ඊට පස්සේ මෙන්න මෙතන තියෙනවා let's go කියලා. අන්න ඒක දෙන්න. ඒක ටච් කරාට පස්සේ ඔයාලව අරන් එනවා ඔයාලගේ profile එකට. හරිද? එතකොට ඔයාලට බලා ගන්න මම profile එක මේ විදිහට. ඊට පස්සේ මෙතන තියෙනවා ඔයාගේ නම වැඩිලා තියෙනවා. ඊට පස්සේ ඔයාලගේ email එක වැඩිලා තියෙනවා. ඊට පස්සේ country එක තෝරන්න තියෙනවා. මෙන්න මෙතන add now කියන තැන ටච් කරලා ඔයාලගේ රට දෙන්න ඕනේ. හරිද? මෙන්න මෙතනින් මම දෙනවා අපේ රට. මේ විදිහට දීලා save and exit කියන එක දෙන්න. හරිද? ඒක ඔයාලා ආයෙත් එන්න profile එකට. profile එකේ තව පොඩි වැඩක් තියෙනවා ගන්න. ඔයාලට පුළුවන් මෙන්න මෙතන social media ටික පුරවන්න. මම edit කතා කරන්නේ නැහැ දැන්. ඒ ටික add account ගිහලා ඒ විදිහට දෙන්න තියෙන්නේ. ඊට පස්සේ මෙතන තියෙනවා blockchain කියලා. blockchain එක අපිට දෙන්න තියෙනවා. Ethereum wallet address එක දෙන්න පුළුවන්. ඊට පස්සේ Polygon network address එක දෙන්න පුළුවන්. හරිද? මම මෙතන Ethereum wallet address එක දෙනවා. මෙන්න මෙතන add now කියන එක දෙන්න. add now කියන එක දුන්නාට පස්සේ මෙතන අපිට OpenSea site එකට connect කරගන්න තමයි අපිට අපේ wallet address එක දෙන්න කියන්නේ. හරිද? මෙන්න මෙතන blank එකක් තියෙනවා. එතන address එක දෙන්න ඕනේ. ඔයාලා යන trust wallet එකට. මේ විදිහට trust wallet එක open කරගෙන ඔයාලගේ Ethereum coin එක හොයාගෙන මෙන්න මෙතනින් මෙතන එකපාරක් මැද ටච් කරපුවාම wallet address එක copy වෙනවා. හරිද? නැත්නම් receive කියන තැනට ගිහිල්ලා
මෙන්න මෙතන යට තියෙනවා copy කියලා. අන්නේ copy කියන එක ගන්න පුළුවන්. හරිද? එතකොට wallet address එක copy වෙනවා. ඒක ඔයාලා එන්න ආයේ මේ site එකට ඇවිල්ලා මෙන්න මෙතන අපිට අර තියෙන blank එකේ ඒක paste කරලා මෙතන save and exit කියන එක දෙන්න. හරිද? ඒකල අපේ profile එකේ වැඩි හරි ඊට පස්සේ ඔයාලා මෙන්න මෙතන home කියන දැනට එන්න. හරි. ඔන්න එතකොට ඔයාලගේ සයිට් එක මේ සයිට් එකේ රෙජිස්ටර් වෙලා ඉවරයි. ප්‍රොෆයිල් එකත් හදාගත්තා. අපි බලමු දැන් කොහොමද මේක අපිට දැන් NFT collect කරගන්නේ කියලා. හරි. එතකොට මේ සයිට් එකේ නම කිව්වේ නෑ මම. නම තමයි chikoroko කියන වෙබ්සයිට් එක. මේකේ මෙයාලගේ history ටිකක් අපිට බලා ගන්න පුළුවන්. මෙන්න මෙතන කියන විදිහට මෙයාලා පොඩි toysලා හදනවා. ඒ කියන්නේ සෙල්ලම් අඩු හදලා NFT කරලා විකුණන කේස් එකක් තමයි මෙයාලා කියන්නේ. ඒක පොඩ්ඩක් ඔයාලා කියවලා බලන්න. 3D animation තියෙනවා. එතකොට මෙන්න මෙතන road map එක බලා ගන්න පුළුවන්. road map එකේ මෙන්න මේක තැනක කියලා තියෙනවා open sea platform එකත් එක්ක යන site එකක් කියලා කියනවා. අපි බලමු මේක ඉස්සරහට මොනවා වේද මොන අප්ඩේට් එකක් එයිද කියලා. හරි. එතකොට ඒක ගැන පොඩි විස්තරයක් මම කිව්ව දැනට අපි බලමු මේක කොහොමද අපේ NFT ටික collect කරගන්නේ කියලා. හරිද? ඔයාලා මේ home එකට ආවට පස්සේ මෙන්න මෙතන තියෙනවා new NFT art toy every day. හරිද? හැමදාම අපිට මෙන්න මෙතන NFT collect කරගන්න එනවා. හරිද? මෙන්න මෙතන එකක් තියෙනවා. එතන යට තියෙනවා collect now for free කියලා. අන්න ඒක ටච් කරන්න. ඒක ටච් කරාට පස්සේ ඔයාලට මෙන්න මෙතන තියෙන NFT එක auto collect වෙනවා. ඒ තියෙන්නේ collected කියලා වැටෙනවා. ඊට පස්සේ එන්න එතන විස්තර ටිකක් වෙනවා. මෙතන උරලෝසුවක් තමයි අපිට හම්බෙන්නේ. හරිද? මෙතනත් විස්තර ටිකක් තියෙනවා. මේ ඔයාලා කියවලා බලන්න. ආයෙත් ඔයාලා එන්න home එකට. home එකට ඇවිල්ලා මෙන්න මෙතන දෙවෙනි යට තියෙනවා මෙන්න මෙතන දෙවෙනි යට තියෙනවා collect now for free කියලා. අන්න ඒකට ටච් කරපුවාම අපිට මේ දෙන gift දෙකෙන් දෙවෙනි gift එකත් අපිට collect කරගන්න පුළුවන්. මෙන්න මෙතන collected කියලා වැටෙනවා. ඊට පස්සේ මෙතන පොඩි විස්තර ටිකක් තියෙනවා. ඒ ටිකත් ඔයාලා බලා ගන්න. ඒකල home කියන එකට එන්න. home කියන එකට ආවට පස්සේ මෙන්න මෙතන අතකොට අපිට දුන්න gift එකම අපි collect කරන් ඉවරයි. හරිද? ඊට පස්සේ මෙන්න මෙතන තියෙනවා come back later to collect. හරිද? ඒ කියන්නේ අපිට මෙන්න මෙතන මේ තියෙන blue zone කියන NFT එක තමයි අපිට ඊළඟට හම්බෙන්නේ. ඒක අපිට ගන්න පස්සේ එන්නේ කියන. ඒ කියන්නේ ඒක හෙට දිහාට හම්බෙයි. මේක දවසින් දවස දෙනවා කියලා කියන්නේ ඔයාලා site එකට log වෙලා බලන්න දෙනවද කියලා. හරිද? ඊට පස්සේ මෙන්න මෙතන shop කියන තැනට එන්න පුළුවන්. shop කියන තැනට ආවට පස්සේ shop කියන තැන මෙන්න මෙතන මේ තියෙන 12ක් පෙන්නලා අන්නේ 12 පොඩ්ඩක් ටච් කරන්න. pieces of gold 12ක් තියෙනවා. හරිද? ඒ කියන්නේ අපිට මේකෙන් අපිට සමහර විට මේ shop කියන එකේ අපිට තියෙනවා එක NFT. ඒක buy කරගන්න පුළුවන්. හරිද? මම මේක buy කරලා පෙන්නන්නම්. මේ තියෙන්නේ මෙතන not enough gold කියන්නේ අපිට gold 25ක් ඕනේ. හරිද? මෙන්න මෙතන තියෙනවා 5. එතන ඒක අපිට ගන්න පුළුවන්. ඒ වගේ එකකින් ගන්න පුළුවන්. මම ඔයාලට එකක් අරන් පෙන්නන්නම්. මෙන්න මෙතන තියෙනවා get with gold කියලා. අන්න ඒක ටච් කරනවා. මම ටච් කරලා මෙන්න මෙතන තියෙනවා get with gold කියලා දෙනවා. අන්න ඒක ටච් කරනවා මේ විදිහට. අපි බලමු අපිට NFT එක හම්බ වෙනවද? හරි. මේ තියෙන්නේ confirm the purchase කියලා දෙනවා. අන්න එතන get with 5 pieces of gold. හරිද? හරි. ඒකත් අපිට collect වෙනවා. හරිද? මේ අපි collect ඒ විදිහට අපිට පුළුවන්
මෙන්න මෙතන අපිට 12ක් හම්බ වෙනවනේ. 12 හම්බුනාට පස්සේ ඒකෙන් අපිට shop එකෙන් අපිට ගන්න පුළුවන්. ඒ විදිහට ඔයාලා අරන් තියාගන්න. මෙතන අපිට හම්බ වෙන 12න් මේ shop එකට ගිහිල්ලා අපිට එයාලා දෙන NFT buy කරගන්න පුළුවන්. හරිද? ඊට පස්සේ මෙන්න මෙතන තියෙනවා collection කියලා. අන්නේ collection කියන තැනට ගිහිල්ලා බලත හැකි අපිට හම්බෙච්ච NFT මොනවද? ඒ ටික විස්තර ටිකක් අපිට පොඩ්ඩක් බලා ගන්න පුළුවන්. හරිද? මෙතන මගේ දැන් තියෙනවා gift තුනක් හම්බෙලා තියෙනවා. ඒ gift තුනේ තමයි මේ තියෙන්නේ NFT තුන. හරිද? මෙන්න මෙතන මේවට අපිට log වෙලා ඉන්න පුළුවන්. join වෙලා ඉන්න පුළුවන්. ඊට පස්සේ දැනට එච්චරයි. මෙන්න මෙතන profile icon එකක් තියෙනවා. එතන යන්න. එතන ගිහිල්ලා මේකේ තියෙනවා activity index කියලා. අන්න ඒක ටච් කරන්න. ඒක ටච් කරාට පස්සේ අපිට තියෙනවා මේකේ මෙතන අපිට පුළුවන් not invite කියලා දෙනවා. අන්න ඒකට යන්න. ඒකට ගියාට පස්සේ අපිට පුළුවන් මේක referral link එක ගන්න. හරිද? මෙතන copy invite link කියලා තියෙනවා. අන්න එතනින් අපිට invite link එක කරගන්න පුළුවන්. මේ විදිහට copy වෙනවා. ඒක share කරලා අපිට වෙනමම තව gift එකතු කරගන්නත් පුළුවන් හැකියාවක් තියෙනවා. හරිද? එතකොට දැනට මෙච්චරයි කියන්න තියෙන්නේ. අපි බලමු මේකේ withdraw කොහොමද දෙයිද අපේ wallet එකට ඇවිල්ලාද කියලා බලන්න. මම හරියටම මේකේ පස්සේ වීඩියෝ එකක් අරන් එන්න. මේක තව ටිකක් හොයන්න ඕන. මාත් තාම අලුත් මේකට. ඔයාලත් හොයලා බලලා comment section එකේ message එකක් දාලා තියන්න. කොහොමද මේක ඔයාලා මේක කරලා තියෙනවා නම් ඒ විදිහට අපිට අදහසක් දෙන්න. මම මේකේ අප්ඩේට් එකක් පස්සේ අරන් එන්න. දැනට එනම් ඔයාලා මේක පටන් ගෙන වැඩේ කරගෙන යන්න. හරිද? එහෙනම් සියලු දෙනාටම ජය වේවා.